අම්මා මට මෙහෙන් ගිහින්. මම ආ පුතාලා කොහෙද ගියේ? අපි මේ ගියා අයියලා දෙන්නට පල්ලෙහා වෙල පෙන්නන්න. නැද්ද මචං? ඇත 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 සහතික ඇත්ත. එහෙමද? හරි හරි. මං කියනවා පුතාලත් එක්ක කතා කරගෙන ඉන්න. මං දෙක කතා ඉන්න. පුතාලා මොකද හිටගෙන? එන්න ඇවිත් ඉඳගන්න. එන්න එන්න එන්න. ඇන්ටි. අංකල්. ආ පුතා. ඉතින් පුතාලා කොහොමද මේ දවස් ටික වැඩ කටයුතු? අපි ඉතින් මම වෙනදා වගේම තමයි නිදා. අයියේ ඔබ මගේ පණයි සදා. අංකල් අපි බිස්නස් කරන්නේ. අයියා මම දෙනවා බිස්නස් තමයි කරන්නේ. බිස්නස්? මොනවද පුතේ කරන බිස්නස්? බිස්නස්. අපි අංකල් කොල්ලන්ව හඳට යවනවනේ. ආ පුතාලා ඒ කියන්නේ නාසා එකේද වැඩ කරන්නේ? ඒක නෙමෙයි අංකල්. ඒක ඔය කාලෙකට සැරයක් නෙමෙයි හඳට යවන්නේ. අපි එහෙම නෙමෙයි. අපි හැමදාම හය හත් දෙනෙක් අනිවාර්යෙන් හඳට යවනවා. නැද්ද බං අයියේ? ඒ කියන්නේ පුතාලා කෝටි ගාණක් හම්බ කරනවා ඇති නේ? එච්චර නෑ අංකල්. එක්කෙනෙක්ගේ රුපියල් 1000යි. අපි පොඩ්ඩක් ලෝ බජට් යවන්නේ. කෙලින්ම හඳ වටේට ගිහිල්ලා අඟහරු වලට ගිහිල්ලා කෙලින්ම එනවා ආයේ. පෘථිවිය. ආ එච්චර අඩුවට? ඒ විතරක් නෙමෙයි අංකල්. අපි පාන්දර නැගිටලා බුදුන්ට පහන පත්තු කරලා කන්ද බොණ්ඩ ඔක්කොම හදන්නේ මේ මාහි මල්ලි තමයි. නැද්ද මල්ලි? සහතික ඇත්තයි යන්නේ. අනේ සීදේවි කොල්ලෝ. මුන් දෙන්න හදාගත්තට වඩා හොඳයි තව කෙල්ලෙක් හදාගත්තා නම් මේ කොල්ලෝ දෙන්නට බන්දල් දෙන්නම තිබ්බා. නැද්ද ඒයි? ඒක තමා නෝනා. සහතික ඇත්ත සහතික ඇත්ත. මොනවාද කොල්ලෝ දෙන්න කියන්නේ? අయ్యෝ අම්මා අయ్యෝ කෑවනම් බිව්වනම් සල්ලි හොඳ වැඩි යකෝ. මේ වගේ තැන් වලට අපි එන්න ඕන මිනිස්සු නෙමෙයි. උඹලා ඩේලි කස්ටමර්ලා කියලා නෑ හරිද? සල්ලි දෙන්න ඕන ගඩින් අද මට බිසි දවසක් යකෝ. අර පාඩියේ කස්ටමර්ස් පිරලා ඩෝ. සල්ලි ගෙනි සල්ලි ගෙනි සල්ලි ගෙනි. ආ ජිත් අයියා. මොනාද මල්ලි අපි එන්න ඕන නෑ නේ සල්ලි ගෙනි සල්ලි ගෙනි. අජිත් අයියා. සල්ලි මල්ලි මොකද කේස් එක? ආ ඔය එන්න අපි එනවා අපි ඔතන එනවා. කියන්න. කීයද යා කීයද? 800. ඈ 800. ආ නේද? 800. 800. ආ දියන් ඔබ. හරි මල්ලි එනවා නයිස් දාගන්න එපා. හරි හරි අපි ගියා. හරි එනවා යන්නේ. බයි බයි බයි. ඒ බඩුවරු. ඉවතට යයි දෝ මම නම් අහකට විසි වෙයි දෝ දැන් හදවත පුපුරයි තරහ.